ඉතින් කොහොමද හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඉසෝ බ්‍රෝ YouTube channel එකේ තවත් එක ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද අපි ගෙනල්ලා තියෙන තවත් ප්‍රොඩක්ට් එකක් මෙන්න මේ වගේ. ඉතින් ඔයාලා දන්නා මේ ප්‍රොඩක්ට් එක KL114 අපේ ZL කීබෝඩ් එක mechanical gaming කීබෝඩ් එක RGB light පත්තු වෙන කීබෝඩ් එක. ඉතින් මේ කීබෝඩ් එක මම අන්බොක්සිං වීඩියෝ ඔයාලට ගෙනාවා. ඉතින් සහ ගොඩක් දෙනෙක් මේ වීඩියෝ බලලා තිබ්බා. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ බලපු කට්ටියට. ඉතින් මම නිකන් මම වැඩි කියන්නේ මේ වීඩියෝ වල. හැබැයි මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක ෂෙයා කරා නම් ඔයාලගේ ගේමින් පිස්සුවෙන් ඉන්න යාළුවන්ට සහ ගේමින් කීබෝඩ් වලට ගේමින් කරන නැත්නම් ප්‍රෝග්‍රෑමින් කරන යාළුවන්ට මේ වීඩියෝ ෂෙයා කරා නම් හොඳයි කියලා. මොකද ගොඩක් ප්‍රෝග්‍රෑමර්ස්ලා මේ වගේ මෙකැනිකල් කීබෝඩ් පාවිච්චි කරන. මොකද එයාලා කරන්නේ කෝඩින්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මේ වගේ හොඳ ටයිපින් එක්ස්පීරියන්ස් එකක් තියෙන නැත්නම් හොඳ ටයිපින් මෙකැනිසම් එකක් තියෙන හොඳ කීබෝඩ් එකක් අනිවාර්යෙන් එයාලට අවශ්‍යයි. සහ දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් જાති කීබෝඩ් එකක් හින්දා මම ගොඩක් රෙකමන්ඩ් කරනවා මෙන්න මේ වගේ කීබෝඩ් එකක් ඔයාලගේ ප්‍රෝග්‍රෑමින් කරන යාළුවෙක්ට හෝ එඩිටින් කරන යාළුවෙක් හෝ ගේමින් කරන යාළුවෙක්ට මේ වගේ මෙකැනිකල් කීබෝඩ් එකක් නම් ගොඩක් සූටබල් වෙයි. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ මේ වගේම ZL නෙමෙයි හැබැයි. ඉතින් මම මේ වගේ තව ප්‍රොඩක්ට් එකක් හොයාගත්තා. මේ එක තමයි මේ මම ගෙනල්ලා තියෙන ඔයාලට අන්බොක්සිං වීඩියෝ එක විදියට. ඉතින් ඒක තමයි මෙන්න මේ Fantech ලගේ හොඳ මෙකැනිකල් කීබෝඩ් එකක් හම්බුණා. මේක තමයි මම පළවෙනිටම ගන්න හිටපු කීබෝඩ් එක සහ මේක සුපිරි කීබෝඩ් එකක්. ඉතින් මේ කීබෝඩ් එක තමයි අද අපි අන්බොක්ස් කරන්න යන්නේ. ඉතින් මේක ගැන අපි පොඩ්ඩක් ඉන් ඩීටේල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හරි. මේක Fantech MK890 කියන සුපිරිම කීබෝඩ් එක. ඔයාලට පේන්නේ නැති මේ හරිය Fantech කියලා ගහලා තියෙනවා. මෙතන මේ හරිය මේ හරිය Fantech කියලා ගහලා තියෙනවා ලෝගෝ එකත් එක්ක. සහ මෙතන කීබෝඩ් එකේ පොඩි පිච් එකක් තියෙනවා. ලාවට තියෙන එක නේ පේන්නේ Atom 96 MK890 mechanical keyboard කියන මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ප්‍රීමියම් ලුකින් බොක්ස් එකක් කරේ මේ ගොඩක් එහෙම මේ වල ඩැමේජ් වෙලා තියෙනවා. සහ මේක මේ අන්බොක්ස් කරලා වීඩියෝ එක හදන්න මට මේක දුන්න මගේ යාළුවාට බොහොමත්ම ස්තුතියි. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේ නැත්නම් මේක මේ වීඩියෝ එක කරන්න වෙන්නේ නැහැ. ඒක මේ මං ගෙන අපි ගන්නේ. හරි ඊට පස්සේ මේ බොක්ස් එකේ තව අපිට බලා ගන්න පුළුවන් ඔයාලගේ සෝෂල් මීඩියා වගේ දේවල්. සහ විශේෂයෙන්ම මෙන්න මෙතන Windows 10 වලට සහ Mac වලට මේක කම්පැටිබල් කියලා තියෙනවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට Windows 11 වලට පාවිච්චි කරන්න පුළුවන්. මොකද ප්‍රශ්න නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා බය නැතුව ගන්න Windows 11 එහෙම පාවිච්චි කරන කෙනෙක් නම්. හරි. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙනවා ආයේ අර මේකේ නේම් එක තියෙනවා Atom 96 MK890 mechanical keyboard. ඉතින් මේකේ black version එකක් තියෙනවා. ඒ වගේම grey version එකක් තියෙනවා. හැබැයි මේ picture එක ඔයාලට හරියාකාරව මම හිතනවා ඔයාලට හිතා ගන්න බැරි වෙයි. මේකේ colors දෙක නම් ලාවට එක වගේ. හැබැයි මේ මෙතන keys නම් black සහ මේක grey විදියට පේනවා. ඒ වගේම මේක පේනවා ලාවට පේනවා. ඉතින් මම close shot පෙන්නන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මම පෙන්නන්න ඕනේ. බෑනේ වීඩියෝ එකේ. හරි. ඒ වගේම මෙතන තියෙනවා blue keys තමයි තියෙන blue switches නැත්නම් clicky keys කියලා මෙතන තියෙනවා. clicky keys. එතකොට red switch එකකුත් එනවා. මේක red switch එකකුත් එනවා. හැබැයි මං ගාව අද තියෙන keyboard එකේ මට මතකයි හොඳටම red switches තමයි තිබින්නේ. මම දැම්ම keys පොඩ්ඩක් ගාලා බලන්න ඕනේ. ඒක මට මතක විදියට ඒක නම් තියෙන්නේ. ඉතින් red keys. ඉතින් ඒකේ තියෙන්නේ ඒකේ උන නම මං හරියට අර පස්සේ සඳහන් කරලා තිබ්බේ නෑ. මේකේ නම් තියෙන්නේ soft liner keys. හරි. මේක clicky keys. මේකේ sound එක මම පොඩ්ඩක් හොයලා බැලුවා. සුපිරි sound එකක් තියෙන. ඒක වෙනම අමුතු මේකක් තියෙන්නේ. හැබැයි ඒක පොඩි තද ගතියකුත් තියෙනවා. හැබැයි ඒක හොඳයි. ඒක ක්ලිකි. හරි. ඒක ක්ලික් කරන සවුන්ඩ් එක තමයි ඇහෙන්නේ. කියන්නේ අපි mouse එකෙන් ක්ලික් කරන සවුන්ඩ් එක එකකින් ඇහෙනවා. ඉතින් සුපිරි. ඒ වගේම මෙතන තියෙනවා grey combination, black combination කියලා තියෙනවා. ඉතින් අපි මේ අරන් තියෙන grey combination එක. ඒ වගේම මෙතන තව තියෙනවා specifications ටිකක්. අර මගේ කලින් keyboard එක වගේම තමයි 96 keys form factor. ඉතින් ඒක තියෙනවා full keys roll කියලා තියෙනවා. ඉතින් double injection keycaps කියලා තියෙනවා. මේකේ keycaps වල පොඩි style එකක් එන. ඒ වගේම adjustable height තියෙනවා දෙකක්. ඉතින් අර keyboard එකේ දෙකක් තියෙනවා. මේ එක
කියන්න නමතුන එක මම පස්සේ දැක්කේ. කොට මල්ටි ෆන්ක්ෂනල් නොබ් එකක් තියෙන. ඉතින් ඒක තර විදිහටම තමයි නොබ් එකක් තියෙන. ඉතින් අර විදිහමයි කීබෝඩ් එකේ කිසි වෙනසක් නැහැ. මේකේ තියෙන පොඩි මොඩ්ස් පොඩ්ඩක් වෙනස්. ඒ කියන්නේ RGB lights වැඩ කරන විදිහ වෙනස්. ඒ වගේම තව පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. මෙතන මේ නොබ් එක මම හිතන්නේ මොන හරි ඒකේ තියෙන ලෝගෝ එක පාව වෙනස්. ඒක Fantech ලෝගෝ එක හදලා තින්නේ. ඉතින් ඒ වගේ ටිකක් තියෙන. ඉතින් තව මොනවද තියෙන්නේ මේකේ? made in China කියලා මෙතන ගහලා තියෙනවා. මේ හරි පිටක් ගන්න. පින්නේ හරි. කොහොම හරි ඒක තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ. දැන් ඉතින් තියෙන්නේ අපිට මේක අන්බොක්ස් කරගෙන බලන්න. ඉතින් අපි හිමිට අන්බොක්ස් කරමු. කොහෙන්ද අන්බොක්ස් කරන්නේ? ඉතින් අන්බොක්ස් කරමු. මේ හරි. මම ඔයාලට පෙන්නන්න ඉස්සෙල්ලා බොක්ස් එක අන්බොක්ස් කරගත්තා. මේක අර බොක්ස් එක වගේම තමයි මේ තියෙනවා මේ කීබෝඩ් එක. මම නිකන් මේ උඩින් ක්ලික් කළා බලමු. අන්න ක්ලික් කරන සවුන්ඩ් එක එනවා මේකෙන්. මේ කෙලින්ම අර මවුස් එකකින් අපි අර රයිට් ලෙෆ්ට් ක්ලික් එක දෙනවා වගේ සද්දය ඇහෙන්නේ. සුපිරි. ඒ සද්දෙම තමයි ඇහෙන්නේ. ඒ සද්දෙමයි ඇහෙන්නේ. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එකක් දාන්න. ඔයාලට මේ ඇහෙන්නේ මේ සද්දේ. හොඳට අහන් ඉන්න. ඒක කීබෝඩ් එකේ සද්දෙයි මවුස් එකේ සද්දෙන් යන්නේ එක ළඟින් යන්නේ. ඉතින් ඒකත් සුපිරි සද්දයක් එනවා. ඉතින් මම මේ විදිහට මේක එළියට ගන්න කීබෝඩ් එක. ඉතින් මම තියා ගන්න කීබෝඩ් එක. මේ අර විදිහටම කේබල් එකකුත් ඇල්ලන්න. ආයේ මේ USB මේකත් ඒ විදිහමයි. ඒ වගේම මේ අර එක්ස්ට්‍රා කීස් ටිකක් හම්බෙලා තියෙනවා. වොරන්ටි කාඩ් එක තියෙනවා. වොරන්ටි කාඩ් එක අරගෙන තිබ්බේ නැහැ. ඒ මම ඩාගස් එකෙන් ඔඩර් කරේ. ඉතින් ඩාගස් එකේ වොරන්ටි තියෙනවා 6 month වොරන්ටි තියෙනවා. සෙලා වොරන්ටි තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ වගේම මේක ඉංග්‍රීසි ඉන්දුනීසියා මොනවද? මැනුවල් එකක් තියෙනවා. මේකෙත් අර විදිහට ෂෝට් කට් තමයි තියෙන්නේ. මේකේ ප්‍රසන්ටේෂන් එක මේ පොඩ්ඩක් හොඳයි. මේ මැනුවල් එකෙන් ලස්සනට දීලා තියෙනවා. අපහත් දෙයක් තිබ්බේ නැහැ. වෙනම කතාවක්. ඉතින් මේක ඩාගස් එකෙන් ඔඩර් කරගෙන මේක වෙනම මේ පර්චේස් කරපු ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒකට මේ මැනුවල් එකේ තියෙනවා පොඩ්ඩක් බලමු අපි. මැනුවල් එකේ නිකන් කියවලා බ්‍රෑන්ඩ් නේම් ඔක්කොම තියෙනවා. සිස්ටම් රික්වයර්මන්ට්ස් ඔක්කොම තියෙනවා. මේක මෙයාලා රිලීස් කරලා ඉතින් Windows 10 තමයි ඉතින් අන්තිමට තිබිලා තියෙන්නේ. මම හිතන්නේ ඒක 10 තියෙන්නේ එහෙම තමයි. මේකේ සයිස් එක තියෙනවා ඉන්ස්ට්‍රක්ෂන් මැනුවල් එක තියෙනවා thank you for purchasing කියලා. and keyboard features magazine switches wide USB connectivity for all your gaming adventures. Plug and play, no need to install any driver for your first use. Technical specification, product name, number of keys, switch type mechanical, anti ghosting, full keys anti ghosting. Size එක දීලා තියෙනවා. weight මේක weight එක ග්‍රෑම් 720ක් නේද? ග්‍රෑම් 720යි සාමාන්‍ය සායන බරයි මේ කීබෝඩ් එකත්. ඉතින් එහෙම ඉතින් මල්ටිමීඩියා කියලා තියෙනවා. මීඩියා ප්ලේයර්, වොලියුම්, අප් ඩවුන්, මියුට්, ස්ටොප්, බෑක්ට්‍රැක් ඕම් ගොඩක් තියෙනවා. රීසෙට් ලයිටිං එතකොට අරකේ වගේම තමයි. ස්පෙක්ට්‍රම් මොඩ් සිලෙක්ටර් කියන්නේ අර අපේ ලයිටිං වල මොඩ්ස් වෙනස් කරන්න පුළුවන් එක තියෙනවා. ඇඩ්ජස්ටිං බ්‍රයිට්නස් ඇන්ඩ් ස්පීඩ් ඒකත් ආ විදිහමයි. ඉතින් ඒ ටික තමයි මේකේ තියෙන්නේ වෙන නෑ. ඉතින් ඒක සහ මේ වොරන්ටි කාඩ් එක රස දාමු. ඉතින් එක්ස්ට්‍රා කීස් හම්බෙලා තියෙනවා. ඉතින් මේකත් ඉතින් සාමාන්‍යයෙන් අරක හම්බෙච්ච ඒ කීස් ටිකම තමයි තියෙන්නේ. ඉතින් වෙනසක් නැහැ. මම දන්නේ Fantech එකකින් JDL කොපි කරලා JDL එකෙන් Fantech එක කොපි කරලා ගන්න. ඉතින් මේක දාන්න ඉස්සලා අපි මේ අපිට තියෙනවානේ මේකත් මේ පොඩක් එළියට අරන් බලමු. වව් මේක නම් අරක ලොකෝ ඉම්ප්‍රෙෂන් එකක් දෙන්න කියන හැබැයි මේක නම් සුපිරි වෙන්නේ. මම ආස කලර් එකකුත් තමයි තියෙන්නේ. හැබැයි ඉතින් කලර් එක වැදගත් නැහැ. වැඩි වෙනවා නම් තව හොඳ. ඉතින් කලර් එක කළු නෑ. JDL එකේ කළු පාට බ්ලැක් එක නෑ. ඔය ග්‍රේ කම්බිනේෂන් එක තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට කේබල් එක තියෙනවා. අර විදිහමයි. කිසි වෙනසක් නැහැ. ඔයාලට පේනවා ඇති. ඉතින් ටයිපින් එක්ස්පීරියන්ස් එක තමයි දැන් ඉතින් බලන්න තියෙන්නේ. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. මේකේ ස්පේස් එකට මම මෙහෙම ස්පේස් එක මෙහෙම බටන් එක මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ
ටික වෙලාවක් යනවා මම මොකද්ද සද්දයක් එනවා ටං ටං ගාලා සද්දයක් එනවා වලට එනවා පොඩි සද්දයක් එනවා මේකේ අර කිසිම නෑ නිකන් අර කිරිස් ගාලා ටයිප් කරන ඉතින් මේකේ මේ නිකන් කිචිස් කිචිස් ගාලා නිකන් මේ ඔක්කොම එහෙම තමයි මේ ප්‍රෙස් වෙන්නේ ඉතින් එහෙමයි ඉතින් ඔක්කොම එහෙම තමයි මේ වීඩියෝ එක දාකිනකොට යාළුවෝ බයත් වෙයිද දන්නේ මේක මේ කීබෝඩ් එක මේ මොනා කරනවද දන්නේ නැහැ කියලා හරි ඒක පස්සේ බලමු අපි මොකක්ද ඔන්න ලයිට් ටික නම් පත් විලා ආවා මේක මේ ස්ටෑන්ඩ් දෙකම තියෙනවා අර විදිහටම ස්ටෑන්ඩ් දෙකක් තියෙනවා ස්ටෑන්ඩ් දෙකක් තියෙනවා කියන්නේ සයිස් දෙකකින් මේක හයිට් එක හදන්න පුළුවන්. ඉතින් මේක මේ ඩිෆෝල්ට් ඇවිල්ලා තියෙන එකක් දන්නේ මේ මගේ නම් කොහොම නෑ. මගේ කීබෝඩ් එකේ එහෙම නෑ. මේකේ මේ පොඩි බ්ලින්ක් වෙන එකක් තියෙන පොඩි අර පේනවා ඇති. බ්ලින්ක් වෙනවා. මේකේ සාමාන්‍ය ෆන්ක්ෂන් එකත් එක්ක escape එක ගිහුවම මේක රීසෙට් වෙනවා. අන්න ඩිෆෝල්ට් එකට වැටුණා හරි. ඉතින් කොහොම තමයි මේ වීඩියෝ එක වෙන්නේ. ඉතින් රුපියල් 8000ක් වගේ මුදලකට මේක ගන්න රුපියල් 8000ක් 8000 පොඩ්ඩක් එහාට පන්නයි 8000 9000ත් අතර තමයි මේ ප්‍රොඩක්ට් එක තියෙන නිසා මේක අඩු වෙනුත් තියෙන මම එහෙම අඩු වෙනුත් තිබ්බොත් මේ ප්‍රොඩක්ට් එක මේ විදිහටම මම ඔයාලට ලින්ක්ස් දාලා තියෙයි පහළ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ ඔයාලට කියලා ගන්න පුළුවන්. ඉතින් මට කිසි මේකක් නැහැ ඒකින් ඒත් මම ඉතින් ඔයාලට හොයාගන්න ලේසියෙන් පහලින් දාලා තියෙනවා. කිසි කමිෂන් එකක් හම් වෙන විදිහට මං ලින්ක්ස් දාලා නැහැ. නමුත් ඔයාලට කියලා පුළුවන් ගන්න ලින්ක්ස් ඔයාලට අහසක සර්ච් කරලා බලන්න පුළුවන් Fantech mechanical gaming keyboard කියලා RGB keyboard හරි මොනවා හරි. ඒක මේ ප්‍රොඩක්ට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් direct link එකක් දාලා ඇති ඔයාලට පුළුවන් app එක open කරලා බලන්න. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ගැනත් review video එකක් මම ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම comparison video එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. අර keyboard එකේ හොඳ සහ මේ keyboard එකේ නරක මොකක්ද හරි ඔය වගේ පොඩි වීඩියෝ එකක් ඉතින් ගේන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඉතින් 100ට මම හිතන 90ක් විතර මේක දෙකම සමානයි. ඉතින් කිසිම වෙනසක් නැහැ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා යමක් ගන්න ඇති කියලා. ඉතින් මොකද මේ කීබෝඩ් ගන්නකොට ඔයාලා ගොඩක් මම හිතන්නේ වෙලාවට බලන්නේ පත්තු වෙන්නේ මොනවාද ලයිට්ද කියලා තමයි. ඒ ලයිට් පත්තු වෙනවාද එච්චරයි. ඉතින් නැත්තම් මේ වගේ මුකුත් මේ කීස් වල සවුන්ඩ් එක කීස් මෙහෙම තියෙන්නේ මේ ආරු ගන්න පුළුවන් කස්ටමයිස් කරන්න පුළුවන් මේ වගේ කලර් කම්බිනේෂන්ස් වෙනස් කරන්න පුළුවන් ඒ වගේ මුකුත් හොයන්නේ නැහැ. ගොඩක් කට්ටිය ලංකාව මම දන්නකොට බහුතරේ හොයන්නේ. හැබැයි සමහර කට්ටිය ඉන්න මේ කීබෝඩ් දාගෙන මම කස්ටමයිස් කළා එක්කෝ මේ කීස් ඔක්කොම අයින් කළා වෙන කීස් දාලා එක්කෝ මේ සවුන්ඩ් වෙනස් කළා මොනවා හරි කරනවා. ඉතින් ඒ වගේ වැඩ කරන කට්ටිය ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එක තවත් ක්ලික් වෙන්න ඉස්සෙල්ලා මම මේ වීඩියෝ එක නවත්තනවා. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා. ඉතින් මේ කීබෝඩ් එකේ කම්පැරිසන් වීඩියෝ එක හෝ රිවිව් නැත්නම් ෆුල් රිවිව් වීඩියෝ එකක් මම ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අනිත් කීබෝඩ් එක මේ තියෙන්නේ මේ කීබෝඩ් එකයි මේ කීබෝඩ් දෙකේම කම්පැරිසන් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් කොහමද නිකන් කීබෝඩ් දෙකක් ළඟ තියෙනවා මේ 8000යි නෙවෙයි 8000 එකක් 6000 ගන්න. ඉතින් මේ කීබෝඩ් දෙකේම මම රිවිව් වීඩියෝ එකක් කරන ෆුල් රිවිව් වීඩියෝ දෙකක් කියනවා. මේක එකක් මේක එකක් දෙකක් එකතු කරලා කම්පැරිසන් වීඩියෝ එකකුත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් මොකද්ද කරන්න ඕනේ ඉස්වෝ බ්‍රෝ YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට share කරලා මේ වීඩියෝ එක කැමති like එකක් දාලා මේ like එකක් දාලා ඔයාලගේ අදහස පහලින් comment කරගෙන යන්න. ඉතින් අපි කොහොමද මේ 2024 අවුරුද්ද ඇතුළත 1k ගහන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් 1k ගහන්න තමයි මේ දඟලන්නේ. ඉතින් මම 1k වත් ගහගන්න පුළුවන් වුණොත් අවුලක් නැහැ. ඉතින් සීට් එක යමු අපි. ඉතින් එච්චරම මට කියන්න දෙන්න. එහෙනම් අපි තවත් එක දවසකින් අපි මේ වගේ හොඳ ලස්සන ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා. අපි තවත් එක දවසකින් හමු වෙමු මේ ජොබ් රෝ YouTube channel එකේ.